ไม่ได้ปลอดภัยอภิเษกวันนี้มีเวลาเวลาในวันนั้นจริงๆแกตู้ฟ้ากัจจักรันไหนเพราะนี่มันนี่มาตักครับแกลงบุตรที่นู้นไอ้ก็มาตักครับไหนนะในวันนั้นมีอาชีพที่บริษัทขายที่นี่ที่มันเดือดร้อนอะไรนี่แต่วันนั้นมีเดียบ้าวนาวานุเวนัสกันมันก็ทำอะไรก็ยากนะพี่มีมาพี่ยันเนี่ยสติปัฏฐานสูตรีอาณาปานะสติบาวนาวะนั่นอาณาปานะสติปัฏฐานอาณาภาวิสตระกันนะบาวนาเอกธรรมะเป็นตัวประหนึ่งเนาะในอัตถะบาหิตเกี่ยนี่ก็สมารวิตรปุถุพัทโธกรณีปุถุเนี่ยว่าอัตวาลุนัสอิสระเป็นนี่อัจฉริยะตมาเกบาหิตะอนุงตมาโนเดอนุงนามุตเนงอนุงคิวะเดนบาลันเดเมอภิกรณภาวนาเมกะเตรุงกันเดนะวะอภิอินนิเดบุทธามุทโธเปนนันเมอัจฉริยะกายายบาหิตะกายายนิริชเนกะตะวิปัสสนาวะกะตะลักคะรันตะคิยะลาโยโกลังเมภาวนาเวดีคุมันนะสันติสถานะอาสวาสีปัสสาสีสังสุนุนาคีนะปัสสัมยังกายสังขารังคีนะดังอนุหาธรรมังโอยตัตเตธิวิกรหะกันโดยโกลุเมจันวัตเป็นเทรนานิสเมเมวากิเวลาวะโอยโกลุหุสมะเรนาวดานิอินเนเวลาวะโอยโกลังเกดารุวิกมาตักปุรานาดารุวะกิยานิบาหิตเจ้าหน้าเนี่ยนะแต่ดารุเอกมาตักปุนานันดารุวะเกิดไม่ให้มาอีกแล้วการดักยศตัวกลุ่มโอ้ยกลุ่มเมฆันนะบ่าวนาเวสัมมาสติธรรมก็เลยโอ้ยสัมมาสติพูดจริงธรรมะนั้นจะเดินเนี่ยนะใครเอาธรรมะจะเดินนะอาสวะแต่มูลจริงเนี่ยธรรมะเกมอาสวะสิสปาร์สเวนต์แต่ละที่บุหรี่เยอะสัมมาสติเทียนนั่นเองนะเด็กวัยกลางนั้นมานาสักมาสักเพียงนั้นวัยกลางนี้ดารุ่ยดารุ่ยวันนี้เนี่ยนะมโนอาหารอิทันเด็กยศเอ้าก็สารีรีอักเดตกาลกาตีอาหารบาฮิรกาตีอาหารอิทันเด็กยศวัยกลางนี้สติยังแค่ดีละสัมมาเนี่ยเทียนนั่นเองนะเอกินดามันต้องมาตระที่อาการนั้นเมตันมีอนุนิเวกียานิเวกมีเวลาเวดีเวกียานิอนุนิเวกวัยกลางทำไมอนุญาณที่ตั้งขึ้นว่ากายเอวีเอวีเนี่ยอาจจะขาดอิสระนี่เอวีเนี่ยก็เลยอนาคามีทัศน์ยักษ์พหูนกที่ตัดอันนี้ถ้าก็จะเอกัตเมกัตเด็กัตอาจจะต้องบริจิตรเทเรย์ถ้าก็เลยก็เลยอาหารเวลาที่อินโดนีมีสังโยชน์นอริพหาเทียนานี่เห็นมาแต่ละครั้งนี้อภิญญาคนเดินทางมาจากที่อะไรพอเที่ยวปีนั้นเด็กกระร้านนั้นแบบอภิญญาอภิญญาตั้งแต่ขัดนะอภิญญาอาสวาสภาสภาเด็กกันนะไม่นี่คือเอเมนี่ทุลุ่มคือมาทุลุ่มมาตักเพจโย่เอฮิตที่สัตย์เดียกันว่าอาหารน่าเกลียดทุกข์โอ้ยกูหลังเองธรรมะสัตย์ธรรมะวายาไม่แค่ดีละเทียนนั่นเองเนี่ยแต่ละปีนั้นแต่ละอภิญญาเวนมาแต่ละมีบ่าวน่าวดิ้งเวนแต่ละเวนมาแต่ละแต่ในตัวท่าอัจฉริยะบาหิตเดอโอเคนะอนุวัตธรรมวัตนิมิตเทวานิยะในตัวท่าแต่บุตรหามุตโรเป็นนะอัจฉริยะบาเวทีนิมิอาณาปานาปาเบดีโอ้ยกลางเนี่ยสารีเร่สารีเร่ตัดเด่นเนี่ยมุขัดเดอเอกัจจัตเทวานิยะสารีเร่ตัดเด่นเนี่ยเดบาหิตเดเอ้ยเด่นบางอันเดสารีเร่ตัดเด่นเนี่ยเดยัยAdjust ini, orang hari ini kan noden kan dia ay, dengan orang tuh bolu bahawna akan dapat, tapi main istana bahawna akan nanti yang dapat. Jangan orang bolu nanti rumah tiennya ni bodohnya hilang, na rumahnya. Asal kan ini dia mati ya. Mangin ni, ni bodohnya hilang piti pas. Mangin ni, ni kurung lah. Mere dapun ini ni hawala, wamin ini hawala. Terima ni. දැන් භාවනා කරලා ඔය කියන අධ්‍යාත්මතාවය තේරෙන වෙලාවක් සමන්ත දැනෙන සම්පන හෝ චංචල
ශරීරය දැනන වෙලාවේදී ඔය ළඟ ඉන්න වමේ ඉන්න යාළුවා දකුණේ ඉන්න යාළුවා හේත් වෙලා ඉන්නේ කොන්දා දෙකම බයිද්ද එකම දෙයක් හිස් බවකින් තමයි දැනෙන්නේ තේරුණා නේද එතකොට හොඳට මතක තියාගන්න මෙතන සම්පූර්ණ බයිද්ද කියන්නේ හිස් ගොඩක් ඒ කියන්නේ හිස් බව ඒ හිස් භවයේ තමයි බයිද්ද තියෙන්නේ නැතුව මේකේ බහිද්ද කියලා හිස් භවයෙන් වෙන් කරොත් අපේ අරමුණ වෙනස් වෙලා බලන්න තේරුණාද මේ මෙතෙන්ට ගියානම් අද්ද කියන මං කියනකොට තේරුම් ගන්න පුළුවන් මං කියන කතාව බහිද්ද කියන්නේ උකම්ම හුදු හිස් බව තේරුණානේ දැනෙන්නේ දැනෙන්නේ නැත්තේකොට තමන්ගේ ශරීරයත් ඒ හිස් බවට අයිති ළඟ හිටිය කෙනත් අයිති වාඩි වෙච්ච පුතුවත් අයිති නේද ඉස්සරහා කුළුණක් ඇයිටි හැම දෙයක්ම හිස් බව. එතකොට මේ හිස් බවක් තමයි බහිද්ද. එතකොට මේ හිස් බව හොයන්න බෑ ඔයගොල්ලන්ට. හිස් බවේ වෙන් කරන්න ගියොත් ඔයගොල්ලෝ අමාරු වෙනවා. වෙන් කරලා නෙමෙයි ඒක නෙමෙයි බුදුහාමුදුරුවෝ බහිද්ද කියලා තේරුම් ගන්න කියන්නේ. Tamanට දැනෙන දේ ගැන අවධානයෙන් ඉන්න නොදැනෙන දේ හිස් බවම. අධ්‍යාත් බහිද්දමයි. තේරුණාද මම මේ ප්‍රශ්නේ අහපු අය තම තේරුණාද නැහැ මෙන්න මේ විදිහට මේ භාවනාවේදී තේරණ එකක් තමයි මේ අධ්‍යත්ත බහිද්ද කියන්නේ. එතකොට තමන්ගේ කය විතරයි මේකට ගන්න ඕනේ. දියුණු වෙනකොට දියුණු වෙනකොට ඔයගොල්ලන්ට මනසෙනුත් මේක ගන්න පුළුවන් වෙයි. ඒක බලෙන් ගන්න යන්න එපා. ඒක ඉබේ වෙන්නේ. තේරුණා නේද? උහුමු හරහා එන්න ඕනේ. ඔයගොල්ලෝ හිතලා කල්පනා කරලා ගන්න හැටිය ඔයගොල්ලන්ගේ දෙයක් හොයාගෙන යන ගමනක් වෙනවා. මේක විපස්සනාව නෙවෙයි. එකින්ද මේක යනකොට මේ ඔක්කොම සිදුවෙන බව බුදුහාමුදුරුවෝ දන්නවා. අපි දන්නේ එච්චරයි. දන්නේ නැති අපි මේක කරන්න ඕනේ. දන්නේ අපි කරන්න යෝ වර්ධි. ඒ කරන්න දෙයක් නෑ. මොකද දන්නවනම් කරන්නේ. දැන් මේක කරන්නේ දන්නේ නැහැ අපි මේකෙන් මොකද්ද වෙන්නේ කියලා. එහෙනම් බුදුහාමුදුරුවෝ අපිට කියනවා, පෙන්නනවා මේකෙන් තමයි මේ සංසාරේ අහක් වෙන්නේ. තේරුණානේ? එතකොට බුදුහාමුදුරුවෝ කියන්නේ දේ ගැන දේශනා කරන එක ගැන විස්තරයෙන් විතරයි අපි යන්නේ. අපි දැනගන්න නම් මේකෙන් වෙන්නේ මේ අහවල් දෙය කියලා. ඒ දන්නේ නේ එහෙනම් වෙන හිතුනොත් ඒගොල්ලන්ට හොයාගන්න පුළුවන්. තේරුණානේ? අපි දන්නේ දෙයක් නෙවෙයි මෙතෙන්දි ලැබෙන්නේ. එන්නේ එකයි අධ්‍යත්ත බහිද්ද කොළ ඉන්න කියන්නේ මේකේ ඉන්නකොට තමාගේ තියෙන මේ තමා කියන මම මගේ මගේ ආත්මය කියන එක ටික ටික දිය වෙනවා. ඕක තමයි මේ බුදුහාමුදුරුවෝ පෙන්නන මේ විපස්සනාවක දිනුම කියන්නේ ටිකෙන් ටික එන්න ඕනේ මම මගේ මගේ ආත්මය වැඩි වෙනව නෙවෙයි අඩු වෙන්න ඕනේ. අඩු වෙනද අපිට හදන්න බෑ. හදන කෙනා මම. තේරුණා නේද? ශික්ෂාවෙන් විතරයි මේක වෙන්නේ. ඔච්චරයි වෙන්නේ. දැන් අපි හිතමුකෝ ඕක නැතුව අපි සමත අරමුණක ඉන්නවා කියලා. එතෙන්දි වෙන්නේ රූපී හෝ අරූපී මමෙක් වැඩි කරනවා. තේරුණා නේද? රූපී හෝ හැබැයි කාම මමෙක් නෙමෙයි. කාම මමෙක් නෙමෙයි වැඩි කරන්නේ රූප මමෙක් හෝ අරූප මමෙක්. වැඩි කරගෙන යනවා. ඒකෙනුත් මේ විමුක්තිය ලැබෙන්නේ නැහැ. ඔයක ඉඳලා තමයි මේ විපස්සනාවක් මේ විදිහට දෙන්නේ. මේ විපස්සනාවක් තුලින් වෙන්නේ කියන මම අඩු වෙනවා. දැන් තමයි ඔයගොල්ලෝ තේරුම් ගන්න පුළුවන් නම් සත්‍යයක් තියෙනවනේ මගේ දැන් ඉන්ද්‍රිය පහකින් වෙච්ච මම අහක් වෙලා එක ඉන්ද්‍රියක මම ඉන්නේ තේරුණා නේද ඔය මමත් බුදුහාමුදුරුව කියන ශික්ෂාවේ ගියොත් අහක් වෙයි ඔයගොල්ලන්ට ඕනේ එකක් පොතෙන් විතරක් අහක් වෙන්නේ ඒ මම කරා තේරුණා නේද ඒක තමයි විපස්සනා එතකොට තේරුණාද මේ අහපු ආයත තව විතරයක් කියනවා අහන්න ඒ කියන්නේ ඒක අධ්‍යත්ත බහිද්ද කියන එක ඔතෙන්දි තෝරන් ගන්න ඕමයි අපි මේක ඉන්නකොට සිදුවෙන දේ තමයි මේ මං කට විතරයි තා මොනවා හරි ගැටලුවක් තියෙනවද අහන්න
ඔව් දැන් අධ්‍යත්ත දැන් නොන මහත්තයා මෙහෙම ඉන්නවා කියනකොට කය ගැන අවධානේ හයි රස්නියක් දැනෙනවා ධනිෂ්‍ය කිට්ටුව හරි කොහේ හරි තනක් කියලා හිතන්න ඒ දැනෙන එක අධ්‍යත්ත තේරුණානේ ඒ අධ්‍යත්ත වෙන්නේ දැනෙන වෙලාවේදී විතරයි ඊට පස්සේ ධනිෂ්‍යේ එහෙම රස්නියක් දැනෙන්නෙත් නෑ සීතලක් දැනෙන්නෙත් නෑ වේදනාවක් දැනෙන්නෙත් නෑ කම්පනයක් දැනෙන්නෙත් නෑ චංචලයක් දැනෙන්නෙත් නෑ කියන්නේ ධනිෂ්‍ය තියද නැද්ද කියලා දන්නේ නෑ ඒකනේ නේද ආන්න එක බලන්න දැනෙන්නේ නැති එක බලද්ද එච්චරයි දැනෙන්නේ නැති එක හෙව්වොත් ඔයගොල්ලෝ වැරදි හෙව්වම හොයන්නේ වැරදි නෙවෙයි තේරුණානේ මේක අධ්‍යාත්ම බහිද්ද වෙන් වශයෙන් දකින්න කියලා බුදුහාමුදුරුවෝ වෙන්නවා වෙන්නන්නේ ඔයගොල්ලෝ කරන්නේ එක රාජකාරියයි මොකද රාජකාරිය බහිද්ද හොයනවා නෙවෙයි දැනෙන එක ඉන්නකොට අධ්‍යාත්මයි හොයාගන්න අනිත් එක ඔක්කොම බලන්න දැනෙන්නේ නැති ඒවා බලන්න තේරුණානේ දැනෙන්නේ නැති ඒවා හොයන්න පුළුවන් දැනෙන්නේ නැති දේ හෙව්වොත් වැරදි. තේරුණා නේද? අපි දැනගන්නේ අවධානයේ ඉන්නේ දැනනදී. එතකොට එක දෙයයි කරන්නේ මෙතන. තේරුණා නේද? නැතුව දෙකක් නැහැ. එක දෙයයි කරන්නේ කරනකොට සිදුවෙන්නේ මොකද්ද? දෙකක් ගැන අවබෝධය. මේ අවබෝධය අපි හිතන එකක් නෙවෙයි බුදුහාමුදුරන්ට ඕන අවබෝධයක් තමයි යන්නේ. නොන මහත්තයාට දැන් මේ වෙලාවේ ඉන්නකොට ඔය ශරීරේ මොකද්ද නොදෙන දෙය කියන්නකො තමන්ගේ ශරීරේ දැන් ඔය ශරීරයේ කෙස් ගහේ ඉඳලා නොන මහත්තයාට දැනෙනව ඕනනම් තේරුණා නේද අභ්‍යන්තරයේ තියෙන හෘද වස්තු උනත් ඕනනම් දැනගෙන ගන්න පුළුවන් ඒකෙන්ද තමයි නොන මහත්තයා කියන්නේ තේරුණා නේද දැන් අපේ වෙලා තියන්නේ අපිට උවමනාවක් තියෙනනම් ඔක බැලියයි ඒකත් නේ ඔයගොල්ලෝ දැන් පේන්නේ නැති ඒවා සල්ලි දීලා ස්කෑන් කරලා හරි බලන්න. අපේ නෙමෙයි නකාරේ බලන්න. නේද? ඒ කියන්නේ අපි මේ සංසාරේම අපේ කියලා උඩහගත්තේ ගොඩක් තමයි මේ ගෙනියන්නේ. දැන් බුදුහාමුදුරන්ට ඕනේ තවත් මේ ගොඩ වැඩි කරන්න නෙමෙයි. මේ ගොඩ ගහපු විදිය වැරදි. ගොඩ ගහපු විදිය කියාද? එතකොට තමයි මේ ගමන. තේරුණා නේද? ඒ කියන්නේ දැන් දැනෙන දේ මම වෙලා ඉන්නේ කියන තවයි මේ සංසාරය යන්නේ. දැන් බුදුහාමුදුරන්ට ඕනේ වැරදි ක්‍රමයකට මම කරගත්තේ උග. මේක ඇත්ත මමෙක් නෑ. කියලා යන මාර්ගයක යන්න අපිට ඕනේ වෙන ක්‍රමයක් කියන එකයි මෙතන තියෙන්නේ. හැම වෙලේම අපිට තේරෙන්නේ ඔයක වෙනස් දෙයක්. අපිට ඕන දෙයක් ගන්න අර බුදුහාමුදුරන්ගේ ශික්ෂාව බලෙන් අපි යොදාගෙන කියන එකයි මම කියන්නේ. තේරුණා නේද? ඕකෙන් ඉවත් වෙනකොට යන්නේ ඔයගොල්ලෝ අධ්‍යාත්ම බහිද්ද කය වෙන නිරීක්ෂණයකට තමයි. ඒක තමයි හොඳම වචනේ බුදුහාමුදුරු දීලා. නෑ මට ඒක පැහැදිලි. ඔව් දැන් මේ කයේ අධ්‍යත්ත බහිද්ද තේරෙන්නේ මනසට නෙවෙයි. කාය විඥාණයට විතරයි. තේරුණා නේද? කාය විඤ්ඤාණයට මෙච්චර ගැඹුරු දේවල් හොයාගන්න කාය විඤ්ඤාණය බලගතු කරන්න තමයි ඔයගොල්ලන්ගේ හුස්ම කියලා මේ හුස්ම ස්පර්ශයෙන් එකයි පොඩි තැනකටනේ මේ පොඩි තැන මෙච්චර කල් බුදුහාමුදුරුව පුරුදු කරේ මේ කාය විඤ්ඤාණය බලගතු ඉන්ද්‍රියක් බවට හරවල දෙන්න ඔයගොල්ලන්ට මේක බලගතු වෙන්න නම් ඔයගොල්ලන්ගේ මනසේ දැනට තියෙන නීවරණ යටපත් වෙන්න ඕනේ තේරුණා නේද එතකොට නීමාර්ණ යටපත් වුණාම තමයි මේ බුදුහාමුදුරන්ට ඕන විදිහට මේ කාය විඥානේ බලගත වෙන්නේ. බුදුහාමුදුරන්ගේ සත්‍ය ධර්ම චතුරාර්ය සත්‍ය තේරෙන මට්ටමකට ගෙනියන්න බලගත වෙන්නේ. දැන් එහෙම බලගත් කරගත්ත කාය විඥානයකින් තමයි මේ නිරීක්ෂණය වෙන්නේ. තේරුණා නේද? නැතුව ඔයගොල්ලෝ කය දිහා බැලුවම ඔයගොල්ලෝ කන්නාඩියක් ඉස්සරහා ගිහින් ලස්සන බැලුවා වගේ වෙනවා. තේරුණා නේද? එහෙම බලන්නේ නැති කෙනෙක් නෑ. එහෙම නෑ ඇඳුම් නැතුව හොඳ කාමරයක් හදලා වටේටම කන්නඩි ටික ගහගෙන හිටියම නිවන් දකින්න ඕනේ. තේරුණා නේද? ඒක ඒ බලන විදිහ නිවර්ණවලු. ඒක අපි හැමදාම බලන්න බැරි නිසා. තේරුණා නේද? ඒක අපි බලනවා විතරනේ අහන ඇහිල්ල. කය රද්දත් අහන්නේ අතේම දිගයලා පිටිටි ගන්නවා කියේ. තේරුණා නේද? දැන් ඒවා නිවර්ණ එක කරන ගනුදෙනු මේ කරන්නේ
බුදුහාමුදුරන්ට ඕන විදිහට බලගත කරලා කාය විඥානය ආනාපාන සතියේ මේක විශේෂ බැල්මක් මේක විපස්සනා. කියලානේ ඕක තමයි වෙන. එහෙම ගුරුවරු කියා දෙන එක විකල්පයක් ඒ වැඩිට. දැන් කියන්නේ අනික ඇත්තට නික හැමවත් දැන ප්‍රඥානේ මෙහෙම භාවනා කරගෙන යනකොට අපිට කාය ගැන මොකවම දැනෙන්නේ නැතුව නිකන් දැනුමක් විතරක් හිත විතරක් තියෙනවා වගේ එකක් නේ ඔය කියන්නේ නේද? මොකක්වත් නැහැ. ඔව්. දැන් ආයතෙන්දී ආර බැහැලෙන බුදුහාමුදුරුව පෙන්වන්න රාජකාරි වෙලාවෙන් ඉන්න ගිහින්. ඊළඟ දකලා ඒක දැන් ඔයගොල්ලෝ අසාර්ථකයි එහෙම නොදැනෙන තැනකට ගියොත් යන්නේ නැති එක යන්නේ කහරි යන්නේ ස්වභාවය. නමුත් ඔයගොල්ලෝ දක්ෂ යෝගාවචරයේ බුදුහාමුදුරගේ ශ්‍රාවකයෙක් වෙන්නේ එතන යන්නේ ක හඳුනගෙන එකෙන් එළියට එන එක. ඒ දැනුමි කියලා ගුරුවරු මෙනෙහි කරවන්නේ ඔයගොල්ලෝ ඒකට අතුල් කරන්න නෙමෙයි ආයෙ මෙහෙට ගන්න. අහපව් ගන්න. තේරුණා නේද? ඒකින්ද එහෙම එකක් කරා කියලා ගුරු දුනා කියලා නවත්තන්න එපා. ඒක උපක්‍රමය මොකද්ද? ඒ හිස් බවට යන එක නෙමෙයි හිස් බවෙන් නැවත කයට එන එකයි වැදගත්. තේරුණා නේද? දැන් ඔයගොල්ලන්ට ඉක්වැලිය දැනගෙනම ගියාම මේ හිස් බවට යන්න ලැහැත් වෙනවා නම් තව සතිය සම්මා සතිය ගිලිහුනොත් විතරයි හිස් බවට යන්න. සම්මා සතිය තිබුණොත් හිස් බවට යන්න බෑ. තේරුණා නේද? හිස් අවකාශයක් හොයන එක සම්මා සතිය නෙමෙයි. හිස් බවක් හොයන එක හිස් මනසක් හොයන එක නෙමෙයි. මනසේ හොයන්න ඕනේ මනස ඇතුලේ තියෙන ටිකත් එක්කයි. චිත්තානුපස්සනාව. ඒව හොයන්න යන්න එපා. ඒක බෑ අපිට බෑ. ඒකෙන් ආයෙ පටලෙනවා. නමුත් හිස් බවෙන් ඉවත් වෙන්න ගුරුවරු විවිධ උපක්‍රම දෙන්නකෝ. ඒවා ගුරුවරයා කියන එක වැරදි කියලාවත් එහෙම හිතන්න එපා. ගුරුවරයා කියන්නේ මොකටද කියලා දැනගන්න එක දැනගත්තම හරි. නැත්නම් එහෙම දැනගන්නත් ඕනේ නෑ. ගුරුවරයා කියපු දේ හරියට කරා නම් ඒත් හරි. එහෙමනේ. නමුත් අපිට දැන් තියෙන ප්‍රශ්නේ ගුරුවරයා කියා කව බුදුහාමුදුරුවෝ කිව්වා එහෙම කරන්න බැරි තමයි මේ වෙලාවේ. තේරුණා නේද? ඒකට පිළියම් කරන්න නම් එහෙනම් මොකටද මේක කරන්න කියන එක වෙන තව සාකච්ඡා කරලා අපි ඉස්සරහට ඒ දේ කරගෙන යමු. නෑ නෑ අනායාසින් යන්න එහෙම එකක් නෑ. මං කිව්වනේ දැන් ආනාපානේ හැරමිච්චක් කියලා. දැන් නොන මහත්යට එහෙම අපරණ උපයක් හරි දුර්වලකමක් තියෙනකොට දැන් හැරමිච්ච ගහන්න ඕනේ කියන එක නොන මහත්යට තීරණය කරන්නේ හැරමිච්ච. දැන් හැරමිච්ච බුම තියන්න නැතුව මට විද්‍යාවකි දැන් බෑ කියලා තීරණය කරන්නේ කවුද? නොන මහත්යන්නේ. ඒ තමයි මෙතන. සමන් තීරණය කරා. තමන්ගේ දැන් කයේ ඉඳ බැරි නම් කයේ වදිනේනකොට අපිට හිතනේ වට හිත යනවා නම් වෙන දේවල් මතක් වෙනවා නම් නෝන මහත්තයා තීරණය කරන්න ඕනේ. දැන් හැරමිච්ච ගහන්න වෙලාවයි. තේරුණා නේද? ඈ ඉබේම යනවා කියන එක වෙනවා නම් ඒක වැරදි. දැන් ඉබේම යනවා නම් සතියක් නැහැ කියන එක සම්මා සතියකෝ. දැන් ඉබේම යන තැන සතියක්කෝ දිනු කරපු සතියක් නෙමෙයිනේ. ඒ ඉබේ අර ඒකට ගිහිල්ලා නේ නම් මේ සංසාරේ හදලා තියෙනවා. දැන් මෙහි ඉබේ යනවා අපේ මනස. යන විදිහට අපිත් යනවා. මොකද්ද ඉතු වෙලා තියෙන සංසාරේ? නේද? එතකොට ඉබේ යන එකට යනවා නම් බුදුහාමුදුරුවෝ ශික්ෂාවක් තියයිද? බුදුහාමුදුරුවෝ පුහුණු කරන්න කියන්නේ ඉබේ ගලාගෙන යන්න නෙමෙයි. බුදුහාමුදුරුවන්ට ඕනේ විදිහට වෙනස් කරනවා. එතකොට සතිය වෙනස් වෙනවා. ඔව් මානසික තත්ත්වෝ නෑ මෙහෙමයි යෝගිහි දැන් අහුවි ප්‍රශ්නේ ආය අනික අත්හ ගන්න නම් මේ කියන උත්තරේ ඔයගොල්ලන්ට තේරුම් ගන්න කියනවා. දැන් මමම ඉස්සෙල්ලා ප්‍රකාශ කරපු එකක් ගැන කිව්වේ
දැන් අපි මෙහෙම කයේම චංචල කම්පන ගැන සතියෙන් නැත්නම් අවධානයෙන් ඉන්නකොට රූපාවචර තත්ත්වයකට යන්නේ නැතුව ඉන්න කියලානේ මම කිව්වේ නේද? යන්නේ නැතුව ඉන්න මේ අධ්‍යයනයේ ඉන්න. දැන් ඒක නොනමත්‍ය අහන්නේ එහෙම යන්නේ නැතුව ඉන්නලම යන්න බැරිද? නැත්නම් හැමෝම ඒකට යයිද කියන වගේ කන්නේ දහන්නේ. ඒක නේද ප්‍රශ්න? ඔව් දැන් සමතේ තමයි මුලින් හිටියේ. ඒ කියන්නේ පස්සම්බයන් කාය සංකාරම් දක්වා ගිය සමතේ. තේරුණා නේද? සමතයක් අහක් කරපු විපස්සනාවක් ප්‍රතිපත්තානේ නැහැ. තේරුණා නේද? සමතයක් අහක් වෙලා නෙමෙයි ඔයගොල්ලෝ හුස්ම ගැන අවධානයෙන් ඉන්නකොට මුලින්ම වෙන්නේ සමතයක් තමයි. නීවරණයට පච්චරණ උපක්‍රමයක් විතරයි. සමතේ කියන්නේ එහෙම එකක්. එතකොට පාද ගැන අවධානයෙන් හිටියත් සමතයක් මොන් වෙන්නේ. නීවරණයට පත් වීම. දැන් මෙතන තියෙන ගැටලුව ඕක නෙමෙයි ඕකෙන් බේරගන්න ඔයගොල්ලන්ට පුළුවන් වේවි. නමුත් එක කාලයක් දැන් මේ විහරති කියලානේ මේ කියන්නේ ඉති අධ්‍යත්තන් වාකායේ කායනුපස්සී විහරති. විහරති කියන වචනේ තේරුම වාසය කරන්න. වාසය කරනවා කියන්නේ මේ මහා දීර්ඝ වැඩක්. කරනවානේ දිග කාලයක් මේකට මේ පුහුණුවට අවශ්‍යයි. එතකොට මේ වාසය කිරීමේදී මෙහෙම කාලයක් යනකොට ඔය කියන කයේ තියෙන ඔය උෂ්ණය සීතල කම්පන චංචල ගති දැනුමේ මේ සතිය පිළිහිටෙව්වට ඕක දුර්වල කරගෙන මනස කරනවා. ඔයගොල්ලෝ ගෙනියන යන්ති දේවල් වලට ඕකෙන්ම හදන මනස්කූපෝ. තේරුණා නේද? ඒ මනස්කූප දැන් මොකද්ද කියලා අපිට කියන්න බෑ. නමුත් ඔය ඒ ගෙනියන මනස්කූප වල ස්වરૂපය තමයි නීවරණ යටපත් වෙච්ච ස්වરૂපය. කියන්නේ අපේ මනසේ. එතකොට තමයි අර ඒ රූපයකට රූප දේවල් මොනවහරි දැනෙන දේවල් පේන දේවල් වලට කැමැත්තක් ආව හැටිය ඉබේම අපි කාම රාගයට රූප රාගයට අහු වෙනවා. තේරුණා නේද? ඒ රූප රාගයට අහු වෙන්නේ නැති කෙනෙක් අද කාම ලෝකයේ ඉන්නවා නම් ඇයි ඔයගොල්ලෝ කාම ලෝකයේ ඉන්නේ කියලා හිතන්නේ? දැන් කාම රාගයට අහු වෙච්චි අපි මේ මෙච්චරකල් දුක් විඳිනවා නම් ඔයගොල්ලෝ දැන් මොනවා හරි සහතික හෝ අත්සන්ගහලා තියෙනවා නම් අපි රූප රාගය එනකොට ඕකට අහු වෙන්නේ නැහැ කාම රාගයට අහු වුණාට කියලා කියන්න පුළුවන් කෙනෙක් මේ ලෝකේ ඉන්නවා කියලා බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ නැහැ. ඒක ධර්මයට විරුද්ධයි. තේරුණා නේද? එහෙමනම් ඔයගොල්ලෝ දැන් මේ කාම රාගය හඳුනගෙන මේකෙන් ඉවත් වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. එහෙම එකක් අපිට නැහැ. එහෙමනම් අරක ලැබුණා නම් මොකක් කියලා කියලා දෙන්න පිනුනවා. දැන් බඩගා අතෙන්දි පිළිගන්නවා. තේරුණා නේද? ඒකෙන්ද අපි එහෙම සත්‍යෝ කියලා හිතලාම යන්න. මේක පිළිගන් ගන්න අපිට හොඳ තැනක් කියලා හිතෙනවා. තේරුණා නේද? ඒකෙන්ද ඉස්සාව ගැන බොහොම ගෞරවයෙන්ම යන්න ඕනේ. නැත්නම් තමන්ගේ මතයකට යන්න දෙන්න මේපා. මේක එහෙම ගියත් ඔයගොල්ලෝ වැටෙන්න ඕකටම නෝ. තේරුණා නේද? ඔක හරියට මෙන්න මේ වගේ මම උදාහරණයක් දෙන්නම්. කම්බියක් ඇදලා තියෙන අවකාශය. ඔයගොල්ලන්ට කියනවා සමබරව පොල්ලක් අරගෙන ওই කම්බිය දිගේ යන්න කියලා. කම්බියේ දුර ඈත නම් ඔයගොල්ලෝ සම්පූර්ණයෙන් පුහුණුවක් නැතුව ওই කම්බිය දිගේ ඉදිරියටම යයිද? කී ගමන වැටෙන්න ඕන. ඔය කම්බිය දිගේ යෑම තමයි ඔය කියන ඉති අධ්‍යත්ත බහිද්දකය ගැන නිරීක්ෂණය ඉදීම. සමබරතාවයේ නැතුව වැටෙන්නේ කොහෙටද? රූප රාගයේ. තේරුණා නේද? වැටි වැටි යන ගමනක් තියෙන්නේ වැටෙන්නේ රූප රාගයට වැටිච්ච තැන හොඳයි කියන එක අපේ හැටියක් වෙනවා. ඒක දැනගෙන ඉස්සරහට යන්න. එච්චරමයි මෙතන තියෙන්නේ. තේරුණාද? වැටෙන්නේ කොහෙටද අපි? රූප රාගයට. ඒ නීවරණ නේ. ඒ වෙනකොට නීවරණ වල බලපෑමක් නැහැ. අපිට මේ ලෝකේ හදන්න එතකොට බලපෑම් කරන්නේ රූප රාගය. තවත් එහාට ගියොත් බලපෑම් කරන්නේ අරූප රාගය. හැබැයි මතක තියාගන්න රූප රාග අරූප රාග කිව්වට ඔය මං කියන්නේ රූප රූප රා ධාන නෙමෙයි රූපාවචර ධානක් නෙමෙයි අරූපාවචර ධානක් නෙමෙයි. තේරුණා නේද? ධානයක් එන මේ මානසික මට්ටම. ධානය කියන එක මේ වෙහෙම බෑ. ධානය කියන්නේ ඔය මානසික මට්ටම හදලා
ඔයගොල්ලන්ට නිකන් මේ මේ දැන් පුරුදු වෙන්නේ යමක් කරන්න සනිකෝ ඒ වගේ පුරුදු වෙන එක. ඒක නිකන් ඉබේ පිටින එකක් නෙමෙයි. ඒකට ලොකු හොඳ ගුරුවරු ඉන්නෝනේ. මේ ඔයගොල්ලන්ට මේ මේ සාමාන්‍ය ඇල්ලතුන් ටිකක් බොනවා වගේ කරන්න පුළුවන් එකක් නෙමෙයි. බතක් මාළුවක් උයනවා වගේ කරගන්න පුරුදු වෙන්න පුළුවන් එකක් නෙමෙයි. ධානයයි. නමුත් ඔතන තියෙන මානසික தත්ත්වය වැටෙන මානසික தත්ත්වය රූපරාගය. ඇත්තටම මෙහෙම දේවල් යෝනිසෝ මනසිකාරය කියන එක විග්‍රහ කරපුවම අපි දැන් මේ මේ සීල සමාධි ප්‍රඥා කියන කොටස් තුනම අරගෙන යන්නේ. එතකොට යෝනිසෝ මනසිකාරයේ තමයි සම්මා සතියයි සම්මා වායාමයයි දෙක තියෙන ඕන වෙලාවක අපි යෝනිසෝ මනසිකාරය. ternary සම්මා වායාමයයි සම්මා සතියයි. එතකොට එහෙම තැනකදී සම්මා සමාධියක් නැහැ. අම්මා සමාධියක් තිබුණා නම් තවත් යෝනිසෝමනසිකාරයේ නෙමෙයි වැදගත් වෙන්නේ විපස්සනා පැත්තට යන පැත්තන්. දැන් අපිට යෝනිසෝමනසිකාරයෙන් ඔයගොල්ලෝ හිතනවා මේ වගේ වැදවල ඉතින් ගෙවල් දොරවල් වලදී වැඩ කරනකොට කර්ම සිහි කල්පනාවෙන් ඉන්නවා. දැන් මෙතන සම්මා වායාමය හෝ සම්මා සතිය සම්පූර්ණ වෙලා නෙමෙයි ඉන්නේ. එතෙන්දී ඔයගොල්ලන්ගේ යෝනිසෝ මනසිකාරය කියන එක ඊට වැඩිය පහළ මට්ටමක තියෙන දෙයක්. ඒකෙන් කරලා දෙන්නේ ඔයගොල්ලන්ට පංචිල් ආරක්ෂා කරන්න උදව්. දැන් මම හිල්පද කඩන්නේ නැහැ. සතික මරන්න වුණාට මරන්නේ නැහැ. හොරකමක් කරන්න වෙලා සිදු වෙන වෙලාවක සිදු කරන්නේ නැහැ. ඒක කල්පනාවකින් නේද නවත්ත ගන්න. කල්පනාවකින් නේද ඒක රැකෙන්නේ. අන්නේ තෙන් තියෙන යෝනිසෝ මනසිකාරය ඒකයි. එතකොට යෝනිසෝ මනසිකාරයේ කාරණේ මොකද්ද? සීල ශික්ෂාවට අදාළ සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව පවත්වා ගන්න. ternary දැන් සීල ශික්ෂාවට අදාළ යෝනිසෝ මනසිකාර ස්වභාවයන් නැති වුණොත් දුස්සීලයක් තමයි. ternary එතකොට දුස්සීලයට බෑ අර කියන සම්මා වායාමය හදන්න. ඒකෙන් හින්දා ඔයගොල්ලන්ගේ යෝනිසෝ මනසිකාරය බොරුවට ගන්න එපා. සමාධි මට්ටමේ භාවනා මට්ටමේ තියෙන සම්මා වායාමයේ සම්මා සතිය හැදීමක් නෙවෙයි ඉදිරිපත් කරන්න ඕනේ. දැන් දැරිදී ඉස්සෙල්ලා කරන්න යන්න එපා. පුළුවන් දේ ඉදිරිපත් කරන්න. ඒක දැරටත් කරලා. මොකද දෙයක් කරන්නේ? නිකන් ජීවත් වෙනකොට භාවනා කරන්න නැති වෙලාවට ඔයගොල්ලෝ පන්සිල් ආරක්ෂා වෙන මානසිකාරයක ඉන්නවා. ඒක තමයි දැන් යෝනිසෝ මනසිකාරය. තේරුණානේද? දැන් අපි හිතමු කවදුරටත් ගියා කියලා මේ යෝනිසෝ මනසිකාරය වර්ධනය වෙනවා ශික්ෂාවෙන් උඩට යනකොට. දැන් සීල ශික්ෂාවක් ඔයගොල්ලෝ කරනවනේ සමාධි ශික්ෂාවක් නෙමෙයි භාවනා හොඳට කරලා විපස්සනා කොටසේ ඉති අධ්‍යාත්මවා කියන පැත්තේ ඉන්න වෙලාව. කොතනක් තියෙනෝනේ යෝනිසෝ මනසිකාරය. එතන යෝනිසෝ මනසිකාරයේ නැති වුණාම තමයි අර රාජකාරී වෙලාවේ හිනදකි. තේරුණාද? එතකොට හැම තැනම මේ යෝනිසෝ මනසිකාරයේ ඒ මට්ටමට අදාළව ඒ මට්ටමේ රැකගන්නවා. යමෙක් රඟපාන්න ඇදුවොත් යෝනිසෝ මනසිකාරය ප්‍රඥා ශික්ෂාවේ තියෙන විපස්සනා ශික්ෂාවේ තියෙන යෝනිසෝ මනසිකාරය මෙතන ජීවත් වෙනකොට අමු රඟපෑමක් කරා. තේරුණානි? ඔය රඟපෑමෙන් අහක් වෙයි. එතෙන්දී ඒක රඟපාන්න බෑ. තේරුණානි? ඒක නිසා වෙන තමයි අර විකාර කියන්නේ දෙලක් අය මට ගෙදර ඉන්න අය වෙන්නේ ධාතු වලින් කියලා කියන්නේ අන්නේ රඟපෑම කරනවා. තේරුණානේ? පන්සිල් සීල ශික්ෂාවේ ජීවත් වෙනකොට මම ඉන්නේ සීල ශික්ෂාවේ කියලා දැනගන්න ඕනේ. ඒක පන්සිල් ආරක්ෂා කිරීම සම්බන්ධව මානසිකාරයක් තියෙනවා. සමාධි ශික්ෂාවේ ඉන්නකොට ඒකට අනුගතව සම්මා වායාමයේ සම්මා සතිය තියෙනවා. විපස්සනා ශික්ෂාවේ ඉන්නකොට නැත්නම් ප්‍රඥා ශික්ෂාවේ ඉන්නකොට අර බුදුහාමුදුරුව පෙන්නන විදිහට විපස්සනාව වඩා වර්ධනය වෙන ක්‍රම වේදයක ඉන්න ඕනේ වෙන මානසිකාර වලට ඉඩ තියන්න හොඳ නැහැ. තේරුණානේ? දැන් යෝනිසෝ මනසිකාරයේ එක විදිහකට නෙමෙයි එකක් නෙමෙයි මේක වර්ධනය වෙනවා අඩු වෙනවා වැඩි වෙනවා.
ඒ ඔය විදිහ තමයි සංවර්ධනෙ නෙමෙයි. දැන් ඔයගොල්ලන්ට අර දීපු පත්‍රිකා වල එහෙම කියවපුවම ගැටලු වෙම ආවද? ඒ මොනවා හරි මම ඕක දීපු හින්දා පෙඩක් ඒවා දැන් වැඩි විස්තර නොකර යන්නේවා තියෙනවා. ඔයගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් ඒක අහගන්න වෙනවා. දැන් නීවරණ ටික අපි කතා කරේ නැති එකක් ඔය දීපුවේ. ඒක අදහවට පැහැදිලි කරනවා. සත්‍ය කියන්නේ වර්තමානය. මතකය කියන්නේ අතීතයක් වර්තමානයට ගේන එක. දෙක සම්පූර්ණ වෙනස් දෙයක්. මතකයෙන් කිසි වැඩක් බුදුහාමුදුරන්ට නැහැ. තේරුණා නේද? මතකය කියන්නේ එක ඉන්ද්‍රියක ක්‍රියාකාරීත්වයක් විතරයි. මනෝ ඉන්ද්‍රියේ ස්වභාවය මතකය. අනිත් පංච ඉන්ද්‍රියට මතක නැහැ. එතන මේ ඉස්සරහා ඇද ඇටි ඉස්සරහා තිබුණොත් විතරයි පේන්නේ. ශබ්දයක් ඇහුනොත් මේ පරිසරයේ ශබ්දයක් තිබුණොත් විතරයි ඇහෙන්නේ. ඔයගොල්ලන්ට ස්පර්ශයක් තිබුණොත් විතරයි කයට දැනෙන්නේ. දිව ළඟ මොනවා හරි තිබුණොත් විතරයි රස දැනෙන්නේ. පරිසරයේ ඝන සුවඳක් තිබුණොත් තමයි දැනෙන්නේ. මනෝ ඉන්ද්‍රිය එහෙම නෙමෙයි අතීත එකක් වුණත් ආය ගිලයි. ඔක තමයි මතකය. කියනවානේ මතකය කියලා අමුතු දෙයක් නෑ. අපි ළඟ තියෙන්නේ මනෝ ඉන්ද්‍රිය විතරයි. සතිය කියන්නේ මනෝ ඉන්ද්‍රියෙන් එන අරමුණ නෙමෙයි. දැන් මතකය කියන්නේ මනෝ ඉන්ද්‍රිය අරමුණ. එතකොට සතිය කියන්නේ එහෙම නෙමෙයි හුදු වර්තමානයේ විතර වර්තමානයට වග කියන මානසික බලවේගය. දැන් සත්‍ය දැනගන්න බුදුහාමුදුරන්ට මතකේ නෙමෙයි වැදගත් වර්තමානයට බලපෑම් කරන සතිය. තේරුණා නේද? ඒක මතක් කරන එක ඔයගොල්ලෝ කරන්නේ ඒ භාවනාවේදී මතකයේ ඉවත් කරන එක තමයි වෙන්නේ. වර්තමාන හුදු වර්තමානයට එන එක තමයි වෙන්නේ. ඒකෙනුත් ඔයගොල්ලෝ දැනට අත්දකින ලොකුම හුදු වර්තමානය තමයි කිය අධ්‍යත්තං වා කියන තැන. ඒක කරන්නේම සතිය. තේරුණා නේද? දැන් සතියෙන් එක මොහොතක් පහු කරලා සතියේ ගෙනියන එක තමයි සාමාන්‍යයෙන් ඔය කියන සමත ධ්‍යාන වගේ ඒවා. ඒ කියන්නේ එක මොහොතකට පහු කරනවා. කියන්නේ මමත්වයේ හරහා හදපු උපාදානයක් පස්සේ අල්ල ගන්නවා ඉතින්. ඒක මම තේරෙන්නේ නැහැ දැන්. මේ වගේ එකක් හින්දා තමයි බුදුහාමුදුරේ එක ප්‍රතික්ෂේප කරන්නේ මම වැඩෙනවා කියන්නේ. ධ්‍යානෙ. එමානේ වැඩෙන මම එතකොට එතන තියෙනවා කාමාවචර මම නෙවෙයි රූපාවචර හෝ අරූපාවචර. එච්චරයි වෙනස. දැන් මේක ඉගෙන ගන්න සතියයි මේකේ වැදගත්. සතිය කියන එක වෙනම එකක්. මතකයේ ඊට කිසි සම්බන්ධයක් නැහැ. මතකයේ ඇතුලේ සතිය දුවන්න පුළුවන් වර්තමානයේ පේන එක ඇතුලේ සතිය දුවන්න පුළුවන් ඇහෙන එක ඇතුලේ සතිය දුවන්න පුළුවන්. තේරුණා නේද? එතකොට අර මතකයේ කියන එක මනෝ ඉන්ද්‍රියේ හැටි. ඇහැ තතු ඉන්ද්‍රියේ හැටි මේ පේනවා නම් ඉස්සරහා තියෙන එක. ඒ වගේ එකක් තමයි අර. ඒක මොකද්ද කියලා තේරුම් ගන්න අපිට ප්‍රායෝගිකව භෞතිකව හොයන්න බෑ. ඒක හින්දා අපි ඒක ගැන අමතක කරා. ඔබ හොයන්න වෙන්නේ ඔයගොල්ලන්ට අත්දැකීම් වලදී භාවනාවේදී වෙන්න පුළුවන්. එතකොට මන ඔබේ හැටි කොහොමද කියන එක ඔයිට වැඩි අත්දැකීම් මේ.
එහෙමයි රූප රාග ඇති වෙන්නේ පංච නීවරණ තිබුණොත් දැන් අපිට පංච නීවරණ තියෙන හින්දා මේ රූපාවචර සත්‍යය තේරෙන්නේ තේරෙන්නේ දැන් එකෙන් ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ මෙන්න මෙහිම ධර්මයක් තියෙනවා බුදුහාමුදුරනේ නීවරණ මගින් වහන්නේ මොකද්ද නිවන එතනනේ නීවරණ මගින් වහන්නේ නිවන විතරක් නෙමෙයි අපි ළඟ දැන් තියෙන නීවරණ වලින් වහනවා නිවන වගේම රූපාවචරයයි අරූපාවචරයයි තේරුණානේ එතකොට නීවරණ යටපත් උනේ නැත්නම් කවදාවත් රූපාවචරයක් එළියට එන්න බලයක් නැහැ දැන් අපි කියන්න පුළුවන් අපි ළඟ රූපාවචර රූපයක් නැහැ කියලා ඇත්ත නමුත් රූපාවචර රූපේ එළියට එන්නේ කොයි වෙලේද නීවරණ යටපත් උනා ඒක ඔයගොල්ලන්ට හොඳටම තේරුම් ගන්න පුළුවන් දැන් බුදුහාමුදුරන්ගේ ධර්මයේ තුල බුදුහාමුදුරන්ට වටින්නේ මොකද්ද නිවන චතුරාර්ය සත්‍ය මේක මිසක් වෙන දෙයක් බුදුහාමුදුරුවෝ ලොකුයි කියලා කියන්න යන්නේ නැහැ නමුත් ලෝකේ තියෙන ධර්මතා ලෝකේ තියෙන ආගම් වල දෘෂ්ටි වල වෙන දේවල් ලොකුයි කියලා කියනවා තේරෙනව නේද හැබැයි මේ කියන ආගම් වල සියලුම ආගම් වල ලොකුයි කියන්නේ කාමාවචරයක් නෙවෙයි කාමාවචරයක් ලොකුයි කියන්නේ දේශපාලකම විතරයි දැන් ඒගොල්ලන්ගේ ආගම එහෙමයි තේරුණානේ සාමාන්‍ය ශාස්ත්‍රෝරේගේ ආගමක් කියන්නේ කාමාවචරේ නෙමෙයි ඒ කියන්නේ එක්ක රූපාවචරයක් ගැනයි ඒගොල්ලෝ වටිනවා කියන්නේ නැත්නම් අරූපාවචරයක් ගැනයි ඒකෙන් හින්දා සියලුම ආගම් වල ඔයගොල්ලෝ දන්නවා දෙවියෝ කෙනෙක් ඉන්නවා කියලා කවුද ඔය දෙවියෝ ඔයගොල්ලෝ දකින්න සමන් දෙවියෝ වගේ කෙනෙක් නෙමෙයි ඔය තේරුණානේ අපි අපේ බුදුදහමේ තියෙන ස්වરૂපයක් නෙමෙයි මේ කියන්නේ එක්ක අරූපාවචර හෝ රූපාවචර මානසික තත්ත්වයක් ගැනයි මේගොල්ලෝ දෙවියෝ කියන්නේ. තේරුණා නේද? දැන් එතකොට දෙවියෝ හරහා යන, දෙවියෝ බලන්න යන, දෙවියෝ දකින්න යන, දෙවියෝ ළඟට යන කවුරු හරි කෙනෙක් යනවා නම් ඔයගොල්ලෝ යන මේ ශික්ෂාවෙම මේකෙම නිහ යන්නේ මොනවද? එහෙම නැතු යන්න බෑ කාටවත්. තේරුණා නේද? බුදුහාමුදුරුවෝ පෙන්නපු වාචා සම්මන්තා ජීව වයාම සති සමාධි කියන ඒවා ಗುಣ වෙනස් කරලා තමයි මෙතෙන්ට යන්නේ. සම්මා වයාමේ නැතුව දෙවියෙක් දකින්න බෑ කාටවත්. ඔය කියන. ඒ කියන්නේ දකින දෙවියෙක් නෑ. තේරුණා නේද? නමුත් ඔය කියන දෙවිය, දේව කියන සංකල්පයේ තියෙන්නේ රූපාවචර හෝ අරූපාවචර මානසික සංකල්පය. මේක ළඟට කිත්තු වෙන්නේ සම්මා වයාමේ දියුණු කරලා හොඳ සමාධියක් ඇති කරලා තමයි. එතකොට මේ සමාධියක් ඇති කරන්නත් ඒගොල්ලෝ කියනේවා දැන් බලන්න ඕනනම් දැන් ක්‍රිස්තියානි ආගමේ මේ ගැන ලොකුවට විස්තර නැති වුණාට අනිත් දේව ආගම් වල විශේෂයෙන්ම ඉන්දියාවේ තියෙන ආගම් වල පැහැදිලි විස්තර තියෙනවා තේරුණා නේද ඒක දැන් ඔයගොල්ලෝ වුණත් අහලා ඇති හොඳ ප්‍රසිද්ධ වාක්‍යයක් තියෙනවා පතංජලි යෝග දර්ශනයේ මුනි පළවෙනි ශ්ලෝකේ පටන් ගන්නේ කොහොමද චිත්ත උත්ති නිරෝධ යෝග චිත්ත උත්ති නිරෝධ යෝගී කියන්නේ චිත්ත උත්ති නැති කිරීම නිරෝධ කිරීම එතකොට යෝගී කියලා ඒගොල්ලෝ කියන්නේ දෙවි ළඟට යන ක්‍රමය තේරුණානේ ක්‍රමය පිටින් කියනවා චිත්ත උත්ති නිරෝධ චිත්ත උත්ති නැති කිරීම චිත්ත උත්ති කියන්නේ මොනවද අපි කියන නිවන තේරුණානේ වෙනස තියෙන්නේ අපි නීවරණ පහක් බුදුහාමුදුරුවෝ පැහැදිලි කරලා තියෙනවා ඒගොල්ලෝ චිත්ත වෘත්ති හයක් තියෙනවා හය කියන්නේ අපි පහෙන් එකක් දෙකට කඩලා හය වෙලා තියෙනවා එක අපේ තියෙනවනේ තීන මිද්ද ওই දෙක කඩලා දැන් ඒක තමයි රූප රාග කියන්නේ. ඒ කැමැත්ත තමයි රූප රාග. වෙන කැමැත්තක් නැහැ. කාම රාගය දෙන්නේ මේ රාමච්ඡන්දේ දෙන්නේ බෑ. දැන් තියෙන අපිට මොනවට හරි මේ ලෝකේ කැමති නැහැ. සල්ලි හොයන්න ඕ. හොනේ ජීවත් වෙන්න ඕ. මොනවා හරි දෙයකට කැමති වෙන්නේ කොහෙන්ද? කාමච්ඡන්දේ. දැන් කාමච්ඡන්දේ නැහැ ඒතර.
තේරෙනවනේ නැති වුණාම එන්නේ එතන රූප රාගය වෙන දෙයකට නෙවෙයි රූප රාගය කියන්නේ නීවරණ යටපත් වෙලා හැදෙන මානසික දේවල් තමයි රූප රාගයේ කරුණු වෙන්නේ මනෝ රූප එතක ඔව් නෑ නෑ පැහැල්ලු බව කියන්නේ අත්දැකීම වරද්දලා ගන්න එපා දැන් මේක. හොඳයි එහෙම එහෙම අහන්න. මම මේ එක විදිහකට කියා දෙන්නකොට ඔයගොල්ලන්ට දැනෙන්නේ වෙන විදිහකට නම් ඒක පැටලවිල්ලක් නේ. දැන් මේක අත්දැකීමක් සැහැල්ලු බව. සැහැල්ලු බවට මනස හදලා දුන්නොත් උඩ යනවා කියලා එකක්. ඒකට කැමති වෙනවා නම් රූප රාගය. අත්දැකීමෙන් නවතින්න ඕනේ ඔයගොල්ලෝ. ප්‍රතිචාර නැතුව එච්චරයි. තේරුණා නේද? දැන් එතකොට සැහැල්ලු වෙනවා කියන එකවත් බරාඩු වෙනවා කියන එකවත් පා වෙන ගතියක් කියන එකවත් මේක ප්‍රශ්නයක් නෙමෙයි මේක අත්දැකීම. තේරුණා නේද? මේ අත්දැකීමට කැමැත්තක් ඔයගොල්ලෝ අරගෙන ඒකම හොයාගෙන යනවනම් ඒ අත්දැකීම මේ කාම ලෝකයේ තියෙන අත්දැකීමක් නෙමෙයි. මනසෙන් මනස දැන් තියෙන කාමාවචර ස්වરૂපියක නෙමෙයි මොහොතකට හරි. කියන්නේ රූපාවචර මානසික තත්ත්වයක්. එතකොට රූපාවචර මානසික තත්ත්වයකටයි අපි රාගය ඇති වෙන්නේ. ඔයගොල්ලන්ට විසඳන්න කියන්නේ බුදුහාමුදුරුවෝ ඔබට රාගයක් ඇති කර කැමැත්තක් ඇති කරගන්න එපා. අකමැත්තක් ඇති කරගන්නත් එපා. මලමිණිය වගේ බලයි. නමුත් ඒක දැනෙන එක ගැන දැනෙන එක දැනෙන්නත් ඕන. දැනෙන්නේ නැති වුණොත් නිකම්ම මලමිණිය වෙනවනේ. නේද? එහෙම ඉන්නේ මැරෙලා ඉන්නක. දැන් ඒක කියන්නේ නැහැ බුදුහාමුදුරුවෝ. මලමිණිය වගේ ඉන්නත් ඕනේ දැනෙන්නත් ඕනේ. හෑ? ඔව් සතියේදී එන්නත් ඕනේ මලමිණිය වගේ ඉන්නත් ඕනේ මරුණා මැරිච්ච මිනිහකට වැඩි වෙනස් වෙලා දින මොකද්ද දැනෙන්නත් ඕනේ. ඔන්න හරි ප්‍රතිචාර නොකර. ඕකමයි මේ විපස්සනාවේ බුදුහාමුදුරුවෝ සත්‍යයේ ගමනට එකතු කරගෙන යන ගමන. මේකෙන් පිට සත්‍යයක් හොයන්න බෑ කියලා කියන්නේ. යථාභූත ඥානය කියන්නේ ඒක ලැබෙන්නේ ඔහොම ගියොත් විතරයි. යථාභූත ඥානය කියන්නේ චතුරාර්ය සත්‍යය. නැත්නම් හේතුඵල ධර්ම. නැත්නම් පංචස්කන්ධ උපාදානිය හඳුනාගන්න. ඔය කියන ඕන එකයි යථාභූත ඥානය. තේමන්නේ? නැත්නම් යථාභූත ඥානය නෙමෙයි මට අනිත්‍ය දර්ශනය වෙන එක. ඒ මම ඉන්න උපාදානිය ඇතුලේ හදාගත්තේ අනිත්‍යයක්. සමුදේ වය ධම්මානුපස්සීවා කායස්මින් විහෙරති කියන එක. නෑ එතන කියන්නේ මේ අද්ද අපි ඉන්නේ කොතනද අධ්‍යත්ත බහිද්ද කියන එක. බහිද්ද නෑ හොයන්නේ නෑනේ අපි තේරුණා නේද? අපිට හොයලා වෛද්‍යයක් හොයන්න බෑ. අපි අවධානයෙන් ඉන්නේ එකකට. අපි ළඟ අලුතෙන් ඇති වෙන දෙයක් වෙනස් වෙන දෙයක අවධානයෙන් ඉන්නකොට ඒවා නැති තැන තියෙන බහිද්ද. තේරුණා නේද? දැන් මේක දැන් මට දැනෙනවා සීතල. මගේ කකුල හරිය සීතලක් දැනෙනවා. මගේ කොන්දේ විදුලි කොටනවා වගේ දැනෙනවා. ඔළුවේ කරන්ට් එක වදිනවා වගේ දැනෙනවා. මේ කාගේද? මගේ. එතකොට අධ්‍යාත්ම. තව මෙහිම සිහියෙන් හිටියව සිහිය වැඩි වෙන්න ඕනේ. සිහියෙන් ඉන්නකොට බුදුහාමුදුරුව දකින්නේ ඔක මගේ නෙමෙයි පුදු සතියෙන් දකින්න සිදුවීමක් වෙනවා. අන්න එතකොට සිදුවීම සමුදය හටගත්ත දැක්කා. ඒ සිදුවීම නැති වෙනවා දකින්නවා. ඔව් අය සිදුවීම ඇති වෙනවා නැති වෙනවා දකින්නවා. සමුදේයි. තේරුණා නේද? ඒක වෙන්නේ මෙහෙම ගිහිල්ලා අපේ මනස තවත් බුදුහාමුදුරුව කියන සතියෙන් විපස්සනා සමාධියෙන් බල ගන්නවාට පස්සේ. දැන් වෙනවා වෙන හැටි ඉගෙන ගන්න බෑ. තේරුණා නේද? දැන් වෙන හැටි ඉගෙන ගන්න බෑ අපිට තියෙන්නේ මේක ඉන්න කවදා හරි මෙහෙම වෙයි කියන විශ්වාසය විතරක් කියන්නේ ඔයගොල්ලන්ට ඒ විශ්වාසය තියෙන්න මේ දේශනා කරන්න බුදුහාම. කියනවා නේද මේ විශ්වාසය යන්නේ. කවදා හරි සමුදේ වය ඒ වගේ සමුදේ ධම්මානුපස්සී කියන එක වය ධම්මානුපස්සී කියන එක සමුදේ වය ධම්මානුපස්සී කියන එක දැනගත්තොත් ඔයගොල්ලන්ට බුදුහාමුදුරු දෙන සහතිකේ තමයි මෙහෙම මේක දැක්කා කියලා දැ මේක තමන් විසින් මේක ප්‍රත්‍යක්ෂ කරන මට්ටමට මේ ශික්ෂාව දිනුනු වුණොත් බුදුහාමුදුරෝ ඊගාවට සහතික වෙනවා ඊගාව සූත්‍රයේ කොටසෙ. මොකක්ද ඒ කොටස? ඒක
නැහැ නිරෝධය කියන එක නෑ අත්තිකායෝතිවා පනස්ස සතිපත්තිපත්ිතා හෝති ආවදේව ඥානමත්තාය ප්‍රතිසතිමත්තාය අනිසිතෝ ජීවිහෙරති නචකින්දි ලෝකේ අන්න මොකද නචකින්දි ලෝකේ උපාදීයති කියන්නේ ලෝකේ කිසුවක් උපාදාන නැති තැන මෙතනමයි හැබැයි මෙතන ලැබුණට නෙමෙයි මේ ශික්ෂාවේ හිටියම තේරුණානේ නෑ ඒක අවසානේ උපාදාන නැති තැන මොකද්ද සම්මාදිට්ඨි නිවන එතකොට එතෙන්ට යන තැන බුදුහාමුදුරුවෝ දෙනවා ඈ නිරෝධය කියන්නේ මොකද්ද ඈ නැතිවීම මෙතන දාලා තියෙන්නේ වෙන එකක් නේ සමුදය ඇතිවීම නැතිවීම මොකද්ද වය උපාදානිය නැතිවීම නිරෝධය නැත්නම් නුවණ ඔව් නිරෝධය කියන්නේ නිරෝධය කියලා අපි අර වයට ගන්න එපා බුදුහාමුදුරුවෝ කියන නිවන පැහැදිලි කරන එක විදිහක් තමයි උපාදාන නැති තැන තේරුණානේ උපාදාන කියන්නේ මම කියන එක තියෙනවනම් උපාදාන මම සමුදේ වය දැනගත්තා නම් එතන උපාදාන සමුදේ වය විතරක් සතිය නිරීක්ෂණය වුණා නම් එතන උපාදානය නෙමෙයි කියලා මේ කියන්නේ එතකොට එහෙම නිරීක්ෂණයක් මම මට කතා කරලා හෝ අපි ඔක්කොටම සාකච්ඡා කරලා ගන්න බෑ ශික්ෂාවෙන් ඉබේ ලැබෙන්නේ එකයි වෙන්නේ දැන් මෙහෙමයි කාම රාග ඉඳලාම යන්නේ අපි තේරෙන්නේ කියන්නේ කාම රාග ඇති වෙන්නේ කොහොමද මේ වගේ රූපමය ද්‍රව්‍යමය දෙයක් තියෙන්න ඕනේ කාම රාගය ඇති වෙන්නේ තේරුණා නේද දැන් අපිට ඕන තරම් දේවල් මේ තියෙනවානේ දස්කෝරා යාන වාහන බිම් කඩ ගෙවල් දොරවල් සාතුන් මේ ඔක්කොම ද්‍රව්‍යනේ ද්‍රව්‍ය එක හැදිච්ච සත්තු වෙන්න පුළුවන් නැත්නම් නිකම්ම නිකම් ද්‍රව්‍ය වෙන්න පුළුවන් දැන් පොල් ගහක් කියන එක සතෙක් නෙවෙයිනේ. ගෑ ගෙදර වත්තේ තියෙන ගස් වලට අපිට කැමැත්ත ඇති වෙනවා, අකමැත්ත ඇති වෙනවා. කැමැත්ත නම් කාම රාගය කියන මූලෙන් ඇති වෙච්ච එකක්. අකමැත් ඈ? කොහෙන්ද කාම රාගය කියන එක ඒකෙම විතරක් නෙවෙයි මනසෙන් එන්නත් පුළුවන්. දැන් මන දැන් සකයම් ඇසින් ගත්තේ කාක් අපිට අතීතයේ මට දැක්ක එකක් අද දවසේ හිතෙන් මතක් කරලා කාම රාගය ඇති කර හැකියි. තේරුණා නේද? කොහොමද මේ කාම ලෝකයත් එක්ක බැඳිලා තියෙන එකක් තමයි කාම රාගය. ඒතර කාම නීවරණ ටිකත් එහෙනම් මේ කාම ලෝකෙ එක්ක බැඳිලා තියෙනවා. නීවරණ යටපත් වුණා වෙන්නේ මොකද්ද? එතකොට අසකනන ආදී නෙමෙයි හදන දේවල් හදන්න පුළුවන් වෙන්නේ. මනසින් හදන දෙයක්කට තමයි මේක වෙන්නේ. ඒ කියන්නේ බ්‍රහ්මණය කියන්නේ එතකොට මනස ප්‍රගුණ වෙච්ච මනස් කියන ඉන්ද්‍රියෙන් ප්‍රකට වෙච්ච සත්තු විශේෂය. තේරුණා නේද? ඔයගොල්ලොත් බ්‍රහ්මණයක් නොවුනට සමහර දවසක නිඳ ගියාම හීන දකින්නේ බ්‍රහ්මණය වගේ තමයි. ඒ හීන හදන්නේ මනසෙන්. තේරුණා නේද? නමුත් ඔයගොල්ලන්ට හීනෙට රාගයක් ඇති වෙන්නේ නැහැ. මොකද ඔයගොල්ලන්ගේ හීනේ ඊට වෙනස්. මේ ඉන්ද්‍රියන් අක්තිය කරලා සියලුම සිහි කල්පනාවල් විසන්දි වෙච්ච තැනකදී තමයි සිහියක් දකින්නේ. එතකොට ඒ සිහියට සිහිය ආවොත්ට හරි සිහියට අවදි වුණොත් එයා බ්‍රහ්මෙක් වගේ කෙනෙක් තමයි. ඒ වෙලාවේ. එතකොට රාජකාරී වෙලාවේ නිඳ ගියා වෙන්න ඕන ඔය සිද්ධිය තමයි. හීනෙට අවදි වෙන. එතකොට දකින්නේ අර හීනයක්මයි. අපි දන්නේ අපි මේ හොඳ කෙනෙක් දැක්කා. අපි එක කතා කරා. දැන් හීනෙත් ඒගොල්ලෝ එක මේ එක එක සත්තු හම්බ වෙනවා, උන් කෑ ගහනවා, එළවනවා, පන්නනවා, කතා කරනවා නේද? එහෙම වෙනව නේද? එහෙම රටකුත් නැහැ. එහෙම කතාවකුත් නැහැ. භෞතික ලෝකේ තියෙන දෙයක් දෙන්නේ නැහැ. එහෙමනම් දැන් මෙන්නෙක් එක එක ඇදේ නිදාගත්තාම එක්කිනෙකුට පේන හීනේ අනිකේනට පේන්නේ නැහැ. තේරුණා නේද?
දැන් කාම ලෝකය කියන්නේ එහෙම එහෙම නැහැ. මට පේන එක ඔයගොල්ලන්ට අපේ. මේ කාම ලෝකයයි. රූප ලෝකය කියන්නේ අර හීනයක් වගේ. අපිට පේන හීන රූපාවචර නෙමෙයි අපි. ඒ අහම්බෙන් අපිට වෙන විකෘතියකින් වෙන දෙයක් හීන වෙන්නේ. තේරුණා නේද? නමුත් ඔයගොල්ලන්ට භාවනා කරනකොට නොදැනුවත් නොය හීනට අවදි වෙන එකේ සමහර විකාර ටික ඉන්නේ ඔක්කොම. ඒ හීනේ හැමදාම එක හීනයක් වුණොත් ඒ හීනේ ඇතුළේ ඉන්නේ මහා බ්‍රහ්මයේ කෝ කවුරු හරි කියන. එර්මණි. ඕක තමයි බුදුහාමුදුරුවෝ කියන මේ බුදුහාමුදුරගේ ධර්මයේ තියෙනවා චිත්තේන නියති ලෝකෝ මේ ලෝකේ හදන්නේ කවුද? සිත. ඒකෙන් දැන් බ්‍රහ්මයෝ කියලා කෙනෙක් නැහැ කියන එක නෙමෙයි මේ ධර්මය. ඔයගොල්ලෝ හදන බ්‍රහ්මයෝ නැහැ. තේරුණා නේද? එතකොට ඔයගොල්ලෝ පරිස්සම් වෙන්න ඕනේ බ්‍රහ්මයන්ගේ කමඨහන් අරගෙන ඔයගොල්ලන්ට කමඨහන් දෙන අයෙන් පරිස්සම් වෙන්න. ඒ බ්‍රහ්මයා හදලා තියෙන්නේ කවුද? ඒගොල්ලෝ. තේරුණා නේද? ඒ බ්‍රහ්මයා දකිලා කෙනාගේ සිහිනයක්. වෙනස තියෙන්නේ අපේ දිනේට වැඩිය යාට දිනේට අවදි වෙන. ඉච්චර. ඔයගොල්ලන්ටත් මේකේ යනකොට හිටිනම අවදි වෙලා තමයි විතර කරන්නේ. එතකොට මේ හිණේට අවදි වුණා මේක නෙමෙයි බුදුහාමුදුරුවෝ පෙන්වන විපස්සනාව කියලා මාරු වෙන්න දක්ෂ වෙන්න. එච්චරයි. මේවා කියන්නේ දක්ෂ වෙන්න. නැතු මේක කරන්න කියලාවත් ඒක කරුණ එක වැරදි කියලාවත් කියන්න නෙමෙයි මේක හැටියක්. තේරුණා නේද? අපිට ඉක්මනින් මේ ගමනේ ඉස්සරහට යන්න නම් මේ වගේ තැන් තැනක් ආවොත් පණින්ද දැනගෙන ඉන්න ඕන. නැත්නම් අපි පණින්නේ අර රූප රාගයට හෝ අරූප රාගයට. දැන් ප්‍රශ්නේ ආවේ අරූප රාගයනේ පැහැදිලි නැත්තේ නේද? ආ රූපයක් තියෙන්න ඕනේ රූප රාගය. හැබැයි මේ රූපය මනසින් හදපු හිණියක් වගේ එකක්. තේරුණා නේද? දැන් ඔයගොල්ලෝ කියනවා නේද මට මොකවත්ම දැනෙන්නේ නැහැ. හිත විතරක් දැනෙනවා. අන්න අරූපකාරය. රූපීය භාවයක් නැහැ. පුදු විඥානයක් විතරක් ඉතුරු වෙනවා. මේක තමයි අරූපකාරය. අරූප රාගය නෙමෙයි අරූප කියන ස්වરૂපය මේකයි. ඔබට කැමති වුණාම තමයි අරූප රාගය. හිස් මමෙක් ඉන්නවා කියන්නේ අරූප අරූපයක් තමයි තේරෙන්නේ. මට මොකවත් තේරෙන්නේ නැහැ. කාට තේරෙන්නේ නැත්තේ? මට. ඒ කියන්නේ හිස්ම මෙන්න අරූප. පුදු විඥානයක් විතරයි. ඔය ඒකට එන්න එනකොටම වෙන්න ඕනේ කොහොම නැගිටලා හරි කමන්නේ. ඒක Tamanට තේරෙනවානේ මේ වගේ තැනක් කියලා තේරෙනවා නා. මේක ඇලිලා ඉන්නේ නැහනේ අපි. නෑ ඇලිලා ඉන්නේ අරූපාවච බ්‍රහ්මය. ඒක ධානය වැඩෙන්න ඕනේ. අපේ ධ්‍යාන පැත්තක් වන් ළඟටවත් නැහැ හොඳටම මතක තියාගන්න මේ මෙහෙම කිව්වා කියලා එහෙනම් අපිත් දැන් බ්‍රහ්ම ලෝකයයි කියලා හසුදු වෙන්න යන්න එපා මේක නෙමෙයි මේ කියන්නේ මේ විපස්සනාව යනකොට කඩා වැටෙන තැන් විතරයි මම කියන්නේ එහෙම නැතුව මේවා ධ්‍යානයල් ලැබුවා හෝ එහෙම කිව්වොත් එහෙම ධ්‍යාන ලැබුවාට කරන අපහාසයක් අපි තේරුණා නේද ඔයගොල්ලන්ට මේ gedara ඉඳලා ධ්‍යාන ලැබුණා කිව්වොත් නෑ එතකොට අපහාසයන්නේ මොකද ධ්‍යාන ලැබපු අය දැකලා තියෙනවා අපි එහෙනම් අපිත් ඒ අපහාස කරන්න ඕනේ නැහැ. දැන් ඒකෙන් හින්දා එහෙම එකක් නෙමෙයි මෙතන වෙන්නේ. ඒ දැනෙන එකට යන්න කලින් ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕන සම්මා සතිය ගිලිහුනොත් විතරයි ඕනම එකකින් මේකට යන්නේ. නැවත කයේ ඔය කියන ආනාපානේ හරි මොකක් හරි කයේ දැනෙන එක නැන තව ඉස්සරහට යනකොට ඔයගොල්ලන්ට සතිපට්ඨානේ කායानुපස්සනාව වේදනානුපස්සනාව චිත්තානු ධම්මානු කියන හතරෙන් ඕන මේකට රිංගුවොත් ඔයගොල්ලෝ ඔතෙන්ට යන්නේ. දුස් බවකට යන්න හිතියන්නේ නැහැ. ඒ කොහොමද දුස් බවට යන්නේ? ඒකට ආවත් හරි කයේ වෙන දෙයක් තේරෙනවා නම් සීතල උෂ්ණ වගේ දේවල්, කම්පන චංචල වගේ දේවල් ඒකට ඒකේ ඉන්නකොට දුස් බවක් නෙවෙයිනේ. ඒ දැනෙන දෙයක් තියෙනවනේ අපි කොහේ ඒක රූපී වුණත් අරූපී වුණත් කමන්නේ නැහැ. එතන අරූපී ස්වરૂපයක් නෙමෙයි. හුදු වර්තමානයි.
තව මොනවා හරි විශ්ම ගන්න දෙයක් තියෙද? ධ්‍යාන වැඩෙනවා ඒක ගැටලුවක් කිසිම නෑ ධ්‍යාන වැඩෙනවා නම් එකක් අර කයේ තියෙන ස්පර්ශ ස්වરૂපය ඉවත් වෙන්න ඕනේ අපි මේක මනස උදුර ගන්න ඕනේ මනසෙන් මේකට රූපයක් හදන්න ඕනේ එහෙම ඒ රූපය නිමිත්තක් වෙන්න ඕනේ ඒ නිමිත්ත තමයි ධ්‍යානයක් බවට හරවන්න පුළුවන් දැන් මම කියන්නේ කතාව ධ්‍යාන ලැබෙන්නේ නැතුව එකක් නෙවෙයි මේ ලංකාවේ ඉන්න ධ්‍යාන දිනවා කියන අයයි හැබෑ ධ්‍යාන අයයි කියන්නේ පරතරයක් කියනවා. තේරුණා නේද? හැබෑ ධ්‍යානයකට යන අයගේ ඔයගොල්ලෝ හිතන්නේ දවස් කීයක් ඉන්න පුළුවන් වෙයි. ඈ? ඔයගොල්ලන්ට තේරෙන්නේ මේ විනාඩි දෙකක් භාවනා කරන්න ගියාම කීයක් වැඩ tieද? දැන් කොච්චර දේවල් නවත්තලා දෙන්න ඕනේ? එහෙම කන්නේ මම මෙහෙම කතාවක් කියන්න මේකෙන් තේරුම් ගන්නකො සත්‍ය සිදුවීමක් මේ කියන්නේ ප්‍රබල යෝගියෙක් ළඟට යනවා දේශපාලකයෙක් තේරුණා නේද හැබැයි ලංකාවේ ඉන්දියාව දේශපාලකයන් යන්නේ මොකටද මේ යෝගියා හරි ප්‍රසිද්ධ කෙනෙක් ඉන්නේ ගංගෝත්තරී උදා හිමාලයේ ඒ ගල්ලෙන හොයාගෙන ගිහිල්ලා කට්ටියක් එක්ක දැන් මෙයාගේ මොනවා හරි ඡන්ද වැඩකට හරි මොකක් හරි දේශපාලන දෙයකට ආශිර්වාද ලබා ගන්න. දැන් මෙයා ඇතුලේ ඉන්නේ දැන් යෝගියා ළඟට ඇවිදලා යෝගියාගේ දේශපාලකම අහන කතාවක් තියෙනවා. මේ ගුරුජි ඔබහන්සේට හානු නැද්ද මෙහෙම ඉන්නේ? තේමන වහන්සේට පාළු නැද්ද මෙහෙම ඉන්න. එතකොට මේ යෝගියක් දෙන පිළිතුර තමයි මහත්යා ඔයා අපිට තමයි තියෙන මට පාළුව. මම මෙච්චර වෙලා හිටියේ බොහොම දෙවියොත් එක්ක කතා බහ කරමු. තේරුණාද? එතකොට මේ පාළුව කියන්නේ මොකක්ද? එයාට කාමවචර සත්වයට මනසහාය ගේන්න වෙච්ච එකයි පාළුව. තේරුණා නේද? එතකොට ධ්‍යානලාභී කියන්නේ අන්න එහෙමයි. එන්නානේ ඔය ආය මිනිස්සුන්ට කතා කරන්න හිතෙන්නේ නැහැ. හිතෙන්නේ විදියක් නැහැ. ගාම කාමච්ඡන්දේ යටපත් වුණා නම් තව මොකද්ද gedara? මේගොල්ලෝ ගෙවල් වල නෙවෙයි ඉන්නේ. තේරුණානේ නේ මිනිහේ ඒක කණ්ඩ බොන්න උමනාවක් තියෙන අයත් නෙවෙයි. අනුන්ට බණ කියන්න උමනාවක් තියෙන අයත් නෙවෙයි. මේ අපි වගේ. තේරුණානේ නේද? එහෙම වුණාවක් හැදෙන්නේ කාම ඡන්දේ තියෙනවා නම් තමයි මේ නියකරණත් එක තමයි බුදුහාමුදුරුවෝ උපදෙස් දීලා දිනවා මේවෙන් අහක් වෙන්න දෙන්න එපා කියලා. ඒ සාසනේ පවතින. ඒ බුදුහාමුදුරුවෝ ධර්මීය පළක් හාමුදුරුවන්ට උත්තර හොගාක් එහෙම අවවාද කරලා දිනවා. සාතන් වහන්සේලා. දැන් එහෙම සම්පදායන් අපිට දීලා තියෙන මොකද ඒ තව කෙනෙකුට එතකොට ධර්මයේ යනවා අඩුයි. දැන් මොකද අන්න තියන මේ පැහැදිලුව අරූපාවචර ඉහළම ධානයේ ඉන්න යෝගියෙක් ගැන මම මේ කියන්නේ. එහෙම නේද? මේ උපාසකම් වලට ගියක් ගන්න හැදෙන ධානයේ මොකද්ද? මේ බලන්න මේවා දන්නේ නැති හින්දා ඒගොල්ලෝ කියනවා හරි අපිත් ධානලාභින් තමයි කියලා. මේවා බොරු. එහෙම නේද? ධානලාභින් වෙනවා නම් මේ නීවරණ යටපත් වෙලා ඒක සත්‍ය මේ හොඳම වටිනා දෙයක් කියලා අවබෝධ කරගත්ත කෙනෙකුට වෙන්නේ. එතකොට නීවරණ එන තැනක ඒගොල්ලෝ ඉන්න කැමති නැහැ. ඉන්න බෑ. කැමති නැහැ නෙවෙයි ඉන්න බෑ. තේරුණා නේද? දැන් අපේ ධ්‍යානලාභින් ඉන්නෙම නීවරණ ඇතුලේ. හොයාගෙන යන්නේ නීවරණ. තේරුණා නේද? ඉතින් ඕක දෙකක් කියලා දැනගන්න. මේක බොරුවක්. සත්‍ය ධ්‍යානලාභින් ඉන්නවා. නැත්තේත් නෑ. එතකොට බොරුව අහුවෙන්නේ. පිරිනව පිරිනව ඒ පිරිනෙන හිඳ තමයි එළියට එන්නේ.
එතකොට ඒ විනිවිදෙනින්ද එළියට එන්නේ නැහැ. හැබැයි ඒගොල්ලෝ ඒවා වාසී භාවයේ කරලා තියෙන කුතුහ බලවේගය ඒගොල්ලන්ට උපදින තැන තමයි තියෙන්නේ. එච්චරටම ප්‍රබල වෙලා. ඒ කියන්නේ කරන්න තියෙන හුඟා જાති එක ජීවිතේ කරපුවා නෙමෙයි. දැන් කියලා උපදින. අහවලා වෙලා උපදිනවම ආයෙ කරන්නේ තරක. දැන් ඒක බොරු නෙමෙයි ලෝ. ඒක ඇත්ත. හැබැයි මේ ධ්‍යාන වලින් ඒ පැත්ත රූපාවචර අරූපාවචර තත්ත්ව අභිඥා වලින් මේවා කරනවා. තේරෙනවා නේද? ඒවා බොරු නෙමෙයි. නමුත් එහෙම එකක් ඔයගොල්ලන්ට කරන්නත් බෑ. කරන්න හීනකින් ඔවා හිතන්නත් ඒවා බැරිද? මේ පුළුවන් දේ බුදුහාමුදුරුවෝ ඊට වැඩිය සරලව පෙන්නනවා. මේ පුළුවන් දේ. මේකෙන් සංසාරයක් ඉවර වෙන්නේ. තේරෙනවා නේද? අතනින් සංසාරයක් ඉවර වෙන්නේ නැහැ. නමුත් ඒගොල්ලන්ගේ ගුරුකුලයක ඒගොල්ලෝ ඉන්නේ. ඒගොල්ලෝ තව ඔය දැන් යෝගියෙක් හොඳ ප්‍රබල යෝගියෙක් කියන කතා කරොත් වෙන්නේ ඇයි තව ඉන්නේ මේ? ඉන්නේ එයාගේ ගෝලියෝ ටිකක් ඉන්නවා ලෝකේ ඒ ටික හදන්න. සමහර ඉන්නේ හිමාලයේ ගෝලයා ඉන්නේ ලංකාවේ. තේරුණා නේද? දැන් ඒක ඉදන් කරන්න දෙයක් නෑ. ඒක වෙන්නේ කොහොමද කියන එක අපි හොයන්න ගියෝ. අපිට මේ ධර්මයේ හොයාගෙන බුදුහාමුදුරුවෝ කියන එකේ හොයන්න නෙමෙයි වෙන්නේ නේ. ඒකෙන් ඉඳලා ඔයව හොයන්න එපා. එහෙම මම දැක ගන්නෑ ඉන්නවා ලංකාවේ ඉන්නවා ගෝලයා. ගුරුවරයා ඉන්නේ ඉන්දියා. කවදාවත් දැකලා නෑ භෞතිකව. තේරුණානේ නෑ. මේවා අහලා ඔයගොල්ලෝ නිකන් හිමාලයේ ඕලෙක් වෙන්න එහෙම යන්නත් එපා. මටත් එහෙම පෙවුණා මෙන්න මෙහෙම රවුලව ගත්ත කෙනෙක් කියලා. දැන් අපේ අයට ඇහුණම මොක වෙනව නිකන්. දැන් ඇහිලා තමයි ධ්‍යාන ලැබිලා තියෙන්නේ ඇහිලා. තේරුණානේ මෙච්චර මේවා ගැන හිතන්නවා කල්පනා කරනවා මොන ශික්ෂාවක් වත් නැතුව මේවා ඉක්මනින් ගන්න මේ හපංකම. මේවයි වෙන්නේ. අධ්‍යාත්මික ලෝකයක් තියෙනවා පැහැදිලි. මේකේ ඉතාම ගැඹුරු පැතික් තියෙනවා. ඒවා ඉගෙන ගන්න බෑ කාටෝ. ඉගෙන ගන්න පූර්ණ කාලීනෝ ජීවිත ගණනාවක් ඒවට යොදපු අය තමයි කියන අය. ඒගොල්ලන්ගේ ජීවිතවල මේ ජීවිතයත් නෙමෙයි දැන් ජීවිත සිය දානක් ඒ තම කරපුවා. මෙහෙමයි වැඩිෙන් දකින්න පුළුවන් වෙන්නේ එකක් කට්ටියක් ඉන්නේ ඉන්දියාවේ අනිත් කට්ටිය ඉන්නේ ටිබෙට්. ඒගොල්ලන්ගේ ක්‍රමයේ ඒකම. වෙන ක්‍රමයක් ඒගොල්ලන්ගේ නැහැ. දැන් ඒක නෙමෙයි මේ කියන්නේ. මේ කියන්නේ බුදුහාමුදුරුවෝ සත්‍ය දැනගන්න යන ගමන. මේක තුල අර වගේ ඈතට යන්න ඕනේ නැහැ. ඉතාල මගින් බුදුහාමුදුරුවෝ හරෝ. තේරුණා නේද? නීවරණ යටපත් වෙච්ච ගමන්ම හරවනවා උපසනාව. දැන් හැරුණොත් හරි හැරෙන්නේ නැතුව ගියොත් අරක ලැබෙන්නේ නැහැ කවදාවත්. ඒක හිහිණියක් විතරයි. මොකද ඒක ලැබෙන්න නම් අර වගේ කට්ටිය වෙලා ඉන්න ඕනේ. ඒක අධ්‍යාත්මිකව සංසාරික පුරුද්දකුත් තියෙනවා. ලොකු පුහුණුවක් ඕන. දැන් මේකට එහෙම එකක් නෑ. මේක තියෙන අංග 8ක් සම්මා කරන එක. එතන බුදුහාමුදුරුවෝ කියන සත්‍ය හතර නේද? එතෙන්ට යන්නේ. ඔය එක තමයි අරූපී භවනේ. අරූපී භව හැදෙන්නේ කොහොමද? බුදු විඥානවල. මනෝ විඥාණයෙන් හදනවා. ඒ විඥාණයට විතරයි තේරෙන්නේ රූපයක් නැහැ කියන්නේ. ඒ කියන්නේ මනස්කල්පයක් විතරයි. ඒකේ රූප මෙව එකක් නැහැ. දැන් හිස් භවක් තියෙනවා. හිස් රූපයක දැන් අමුතු දෙයක් නෙමෙයි. දැන් ඔයගොල්ලෝ හිතන මේ වගේ ගෝ ආයේ පටලව ගන්නවා. ඒකයි වැදේ. දැන් මේ ඒකින්ද විතහා කියන්නේ නැතු මම උදාහරණයක් කියන්න. දැන් හුස්ම ගැන අවධානයෙන් ඉන්නවා. මේ අරූපාවචර කියන මොකද රූපයකට කවුරු හරි ගියොත් එම් බැරිලාරිය. හුස්මක් තේරෙනවා. ඒක රූපාකාර නෙමෙයි. කම්පනයක් චංචලයක් විදිහට. අනිත්‍ය ලෝකෙම හි. අන්න මේ කියන්නේ ඔව් විඥාණයට විතරක් තේරෙන දෙයක්. දැන් ඔයගොල්ලන්ට කයි තේරෙන්නේ එහෙම විඥාණයට නෙවෙයි. ඒ කියන්නේ ඔය කියන්නේ විඥාණයෙන් විතරක් නෙවෙයි රූපමය ද්‍රව්‍යමය දරයට අල්ලනවා. චංචලය කියන එක රූපයක්. උෂ්ණය කියන එක රූපයක්. සීතල කියන එක රූපයක්. දැන් ඔතෙන්ට එහෙම නොදෙන්නවා කිව්වොත් ඔයගොල්ලෝ යන්නේ වෙනතට. ඒ වගේ දෙයක් තමයි.
එකෙන අරූපාවචරය කියන එක අමුතු විදිහට හිතන්න දෙපා. හොඳ නොනාතර හොඳින්ම වටහා ගන්න පුළුවන් නම් අද නින්ද යනකොට කල් හිඳල් මනාවින් නින්ද යන්නේ. එතකොට රූපාවචර අරූපාවචර පහ වෙලා නම් නින්දට යනවා. මනස ශනිකෝ යනවා. හැබැයි තේරුම් ගන්න බැහැ. ඔය හරහා තමයි යන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ සදාකාලිකව නිදාගෙන ඉන්න ඔය විදිහට තමයි හැරලා තියෙන්නේ ඔය විදිහට තමයි. මොනවද බහු කරගෙන යන්නේ? කාමාවචර தත්ත්වයට ඔයගොල්ලෝ ඉන්නේ. ඉන්නේ දැන් නිදා ගන්න යනවා කියන්නකො මේ ඉන්නේ කොහමද? අනිවාර්ණ එක. නිවාරණ ටික යටපත් වෙලා යටපත්තරන්නේ නිවාරණේ. නිින්දදී ඉච්චරයි වෙනද ඔයගොල්ලන්ගේ දස්සාවයෙන් කරන එකක් නෙවෙයි. නිවාරණයකින්මයි මේ වැඩේ කරලා දෙන්නේ. එතකොට දැන් අන්තිමටම මොකක්ද මේ නිවාරණේ? තීන මිත්‍ය. අපි කියනවා දැන් පැහැදිලි කරගන්න නිවාරණ නැහැ. එතකොට අනිත් නීවරණ පහ හතරම යටපත් වුණාම පහම හරිය යටපත් වෙනවා. හරියට ඔයගොල්ලෝ කියන්නේ දැන් ගෙදර ඔක්කොම නිදාගත්තට පස්සේ මම නිදාගන්න කියන ආන්නේ වගේ තමයි ඒක කරන්නේ. හැබැයි ඔතෙන්දී ඊට පස්සේ ඔයගොල්ලන්ට මනසක් තියෙනවා. මනසේ නිකන් විකාර මනසක් වෙනවා. මේ මන විකාර මනස තමයි රූපාවචර මනස. තවත් විකාර වෙලා වෙලා ගිහිල්ලා තමයි ඔයගොල්ලන්ට සැබෑවට නිදි යන්නේ. එයා රූපාවචර අරූපාවචර පහු කරගෙන යන්නේ නවත්ත ගන්න බැහැ. එහෙනම් දැන් ඕක නවත්තන එක තමයි භාවනා වලින් කරන්නේ. ඉතින් ඕක කරන්න නෙමෙයි බුදුහාමුදුරු කියන්නේ. ඊට වෙනස්. දැන් එහෙමනම් අපි 2:10යි තව මොනවා හරි තියෙනවා නම් පස්සේ ප්‍රශ්න කරමු. මොකද නීවරණ ගැන අපි මතක් කරන්න ඕනාර කොලේ කුද්දුමුණා. මම හිතන්නේ වෙනස් කරගන්න ඕනෙත් හින්දා විනාඩි 5කින් ආය නැගිටලා එන්නේ. ඒක තමයි කුඩු. විනාඩි 5ක් නැගිටලා ඉඳලා